ආයුබෝවන් ඔබ එක්වන්නේ ස්වාධින් රූපවාහිනී රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින් මම ශ්‍රීහාන් කනිෂ්කාරිය සිංහ මම ගයා ලක්රුවනි අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත කොරෝනා නිසා අපට මොකක් වෙයිද දරුවන්ගේ මානසික ප්‍රශ්නවලට අගමැතිගෙන් පිළිතුරු ඡන්දය තියනවාද නැද්ද තීරණය මැකෝගේ නොව කොරෝනාව අතේ පාර්ලිමේන්තුව විසිරුවා තිබියදී ජනපතිට මූල්‍ය ප්‍රතිපාදන වෙන් කරගත හැකි ව්‍යවස්ථාවේ ප්‍රතිපාදන හෙළිවේ අද දිනය තුල කිසිදු කොරෝනා රෝගියෙකු වාර්තා වුණේ නැහැ සුවේ ලැබූ රෝගීන් දස දිනෙකු නිවෙස් වෙත කොරෝනාවට එරෙහි අබුඩාබි වෑයම සාර්ථක වන ලකුණු දැයි දරුවන් සමග අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද විශේෂ සාකච්ඡාවක් වීඩියෝ තාක්ෂණය ඔස්සේ පැවැත්වුවා කොරෝනා ව්‍යසනය හේතුවෙන් දරුවන්ට මුහුණ දීමට සිදුව ඇති ගැටලු සම්බන්ධයෙන් මෙහිදී සාකච්ඡා කෙරුණා நான் கண்டில் வசிக்கின்றேன் மதிப்பின் குறிய பதுமர் அவர்களுக்கு கோவிட் 19 ஆல் காலவரையற்ற பாடசாலை விடுமுறை காரணமாக மாணவர்களாகிய எமது கற்றல் செயற்பாடுகள் முழுமையாக பாதிப்படைந்துள்ளது மகள் உங்கள் விருப்பம் எனக்கு நன்றாக புரிகிறது ஆனால் உங்கள் பாதுகாப்பு தான் எனக்கு முக்கியம் வீட்டில் இருந்தும் நன்றாக படியுங்கள் உங்களுக்கு எல்லா வசதிகளும் நாம் செய்து தருவோம் I'm Agash. I'm 15 years old. I'm from Jaffna. We are enjoying our holidays, but what's our future? When will the curfew over? Uda, I'm glad you are enjoying your holidays. We are eager for curfew to be lifted as soon as possible. But our priority is protecting you by preventing the spread of the virus. මැතිවරණයට නාම යෝජනා භාර දී ඇති දේශපාලන පක්ෂ නියෝජිතයන් හා මැතිවරණ කොමිසම අතර අද පැවති සාකච්ඡා විසඳුමකින් තොරව අවසන් වී තිබෙනවා. මැතිවරණයේ පැවැත්වෙන දිනයක් පිළිබඳවද මෙහිදී අවසන් තීරණයකට පැමිණ නැහැ. මැතිවරණ මහලේකම් කාර්යාලයේදී අද පෙරවරු 11:00ට මෙම සාකච්ඡාව පැවැත්වුණේ. ඊට දේශපාලන පක්ෂ නියෝජිතයන් සියලු දෙනා සහභාගී වී සිටියා. COVID-19 ව්‍යාප්තිය සමග උද්ගත වූ වාතාවරණය හමුවේ මැතිවරණයේ ජූනි 20 වනදාට කල් තැබුණා. එම කල් දැමීමෙන් පසු මැතිවරණ කොමිසමේ නියෝජිතයන් හා දේශපාලන පක්ෂ නියෝජිතයන් හමු වූ දෙවන අවස්ථාව මෙයයි. රැස්වීම හා ජනහමු පැවැත්වීමේ මාර්ගෝපදේශන මාලාවක්ද ඉදිරියේදී නිකුත් කිරීමට මැතිවරණ කොමිසම තීරණය කර තිබෙනවා. මෙම සාකච්ඡාවෙන් පසු මාධ්‍ය වෙත අදහස් දක්වූ පක්ෂ නියෝජිතයන් කල්පනා කරන්නේ තවමත් මේ සම්බන්ධව අවසන් තීන්දුවක් ගන්න තව ටික කාලයක් යයි කියලා විශ්වාසයි. අංකලබාදීමකුත් එතකොට සිදුවෙන්නේ නැහැ. අංකලබාදීම සිදුවෙන්නේ නැහැ. මැතිවරණ දිනය හරියටම තීරණය කරමු. කොමසාරිස්තුමා මේ වෙලාවේදී මොන වගේ මතයකද ඉන්නේ? එතුමා කැමතිද? මේ මතය තමයි කොවිඩ් 19 පරාජය ජනතාවට ප්‍රජාතන්ත්‍රවාදී කියන. හරියට තව සවස් 2කින් රටේ පැවැත්වෙන තත්ත්වය තීන්දුව කරලා මැතිවරණයේ පවත්වන දිනෙකින් තීන්දුව කරන්න පුළුවන් කියලා යනු අවසන් තීන්දුවකින් තොරව තමයි සාකච්ඡාව අවසන් වුණේ. දැන් මේ අගමැතිතුමා සාකච්ඡාවකට එන්න කියලා කියද්දී මේ සමගි ජන බලවේගය නම් මේ සාකච්ඡාවට එන්න බැහැ කියලා මේ තෝරා ගන්නවා. දැන් මේ වෙලාවේ විපක්ෂය අසරණ වෙලා ඉන්න බවක් අපට දැනෙනවා. විපක්ෂය එක්ක මේකලා ඉන්නවා. जन बल वेगे मत में अगमने
මන්දිරයට අපිට ආරාධනා කරලා තියෙනවා සීලම පක්ෂවලට ඉතින් ඒ ආරාධනා කරලා තියෙන්නේ රටේ පවතින වර්තමාන දේශපාලන තත්ත්වයේ මේ සහ මේ විශේෂයෙන්ම මේ කොරෝනා වෛරසය ඇතුළු මේ සීලම දේවල් පිළිබඳව සාකච්ඡා කරන්න ඉතින් ආරාධනාවක් ලැබිලා තියෙනවා අපි තීරණය කරලා තියෙනවා යන්න ඕනේ කියලා මොකද අපි ආණ්ඩුවට අපේ අදහස් පක්ෂයක් විදිහට කියන්න තියෙන තැනක් මේ මේ ඉතින් මේ කොරෝනා වෛරසය ඇතුළු මේ මේ තත්ත්ව වලට මුහුණ දෙන්න අපි හැමෝම පක්ෂපාත බීජකින් තොරව සහයෝග දෙනවා කියලා කියනවනම් අපි ගිහිල්ලා මේ කරුණ පිළිබඳව කතා කරන්න යන්නේ වැරද්දක් නෑ මොකද අද කවුද මේ නිල දාන්නේ කියලා පේනවනේ දැන් අද වෙනම කාර්යාලද රාජ්‍ය නිලධාරීන් රාජ්‍ය ආයතන පාවිච්චි කරන්න බෑ නමුත් කවුද ඒවා පාවිච්චි කරන්නේ අද විපක්ෂ කාර්යාලයේ තියෙන කාටද අද එක්සත් ජාතික පක්ෂ නිල දෙනවා කියලා කියන්න පුළුවන්ද ඉතින් කරුණාකරලා මේක සාධාරණව පෙන්වන්න විපක්ෂ කාර්යාලයේ ඔබතුමාලා දීලා නැද්ද අවශ්‍යතාව වෙන්නේ නෑනේ අපර ශ්‍රීකොතක් තියෙනකොට මහගෙදර එතන තියෙනකොට වෙණි අතුරු ගෙවල් වලට යන්න ඕනේ නෑ. ඒකට කවුද ඔබතුමාලා ඉන්නේ? නෑ. අපි එක්සත් ජාතික පක්ෂේ ඉන්නේ. එක්සත් ජාතික පක්ෂේ කියන්නේ මේ වෙලාවේ විපක්ෂේ. නෑ විපක්ෂේ තමයි. විපක්ෂේ තමයි. ඔව්. ඉතින් හැබැයි මේකේ විපක්ෂ නායකකමක් කියලා දෙයක් නෑ. දැන් මේ සම්බන්ධනේ කාර්යාල රත වාහන පාවිච්චි කරලා දෙන්නේ කොහොමද? ඔබතුමා කොළපාට මාසයක් දාලා තියෙන මක්ක විශේෂ හේතුවක් තියෙනවා. මම එක්සත් ජාතික පක්ෂේ නෙමෙයි. වෙණි අය එක්ක නෙමෙයි. එක්සත් ජාතික පක්ෂේ සැබෑලියෙක්. මේකට අනේකේ තේරුම මොකක්ද? 225ක් කැඳවල සාකච්ඡාවක් කියන්න පුළුවන්. අවුරුදු පහක් ආණ්ඩුව නැවත කැඳවන්න කියන එක තමයි අපි ජනාධිපති කියන්නේ ජනාධිපති නායකතුමා එහෙම යනවා කියලා තියෙනවා රනිල් වික්‍රමසිංහ මහතාව දන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයා යනවා දැන අපි සමගි ජනබලවේගයේ සියලු පක්ෂ තීරණය කරලා මේකට යන්නේ මේ වගේ වගකීම් විරහිත සමගි ජනබලවේගයේ නැමැති සංවිධානය සහ ජනතා විමුක්ති පෙරමුණ අද මේක වර්ජනය කරනවා මේ වර්ජනය කරන්නේ මොකෝ මේක පිටිපස්සේ දෙවන්ත දේශපාලන කුමන්ත්‍රණයක් තියෙන රටේ මේක හරියට අර 30 වසරක යුද්ධය පැවති කාලේ ඒ යුද්ධයට විරුද්ධව පාමංකඩ අලිමංකඩ කතා කිලිනොච්චි මැදවච්චි කතා තොප්පිගල කැලෑවක කතා ඒ කතා වලට සමානයි මේ රටට එරෙහිවන දේශපාලඥයන්ට එළඹෙන මහා මැතිවරණයේදී නිසි දඬුවම දෙන්න මේ රටේ ජනතාව සැදී පැහැදී සිටිනවා මෙතර පාර්ලිමේන්තු මැතිවරණයේ ජූනි මාස 20 වෙනිදා පැවැත්වීමට මැතිවරණ කොමිෂන් සභාව නිකුත් කර තිබෙන ගැසට් නිවේදනය බල රහිත කරන ලෙස ඉල්ලා ශ්‍රේෂ්ඨ අධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් අද ගොනු කෙරුණා. නීතිඥ චරිත ගුණරත්න මහතායි එය ගොනු කර ඇත්තේ. මැතිවරණ කොමිෂන් සභාවේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා හා එහි සමාජිකයන් ජනාධිපති ලේකම් ආචාර්ය පී.බී. ජයසුන්දර සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ යන මහත්වරුන් හා නීතිපතිවරයා පෙත්සමේ වග උත්තරකරුවන් ලෙස නම් කර තිබෙනවා. පැවති පාර්ලිමේන්තුව යලි කැඳවන ලෙස කරන ඉල්ලීම් සම්බන්ධයෙන් අද දිනේත් අදහස් පළ කෙරුණා. ස්ථාන කිහිපයක පැවති මාධ්‍ය හමුවලදී මහජන නියෝජිතයන් මෙන්ම විවිධ පාර්ශව මේ සම්බන්ධයෙන් අදහස් දක්වුවා. ආපදාවකට අපි කියලා තියෙන තරම්මත් අද මේ ආපදාවට ලක්විච්ච මේ රට වැඩි වැසියට මේ ආණ්ඩුවට සහයෝගය ලබා දීම සඳහා ආධාර ලබා දීම සඳහා කටයුතු කරන හැකියාවක් ලැබිලා නැහැ. හැබැයි ඔවුන්ට මේ කිසි දෙයක් කරේ නැතුව නට ඕන ඡන්දය තබා ගැනීම සඳහා අවශ්‍ය ඉක්මන් භාවයක් තියෙනවා. අද විපක්ෂයේ කාර්යභාරය වෙලා තියෙන්නේ කොවිඩ් මර්ධනය වෙනුවෙන් ඔවුන්ගේ කටයුතු කිරීම නෙවෙයි කොරෝනා මර්ධනය පැතිරීම වැළැක්වීම සඳහා ක්‍රියාත්මක වන සියලුම පුද්ගලයන් සහ ආයතන විවේචනය කරලා අපහාස කරලා මේ ක්‍රියාවලිය නවත්වාලීම. ඉහිඳ විරුද්ධ පක්ෂයේ අවශ්‍යතාවය අද ඉතාම පැහැදිලි. මෙරටේ ජනතාවට සහන සැලසන්න අවශ්‍ය නියමානුකූල ක්‍රමවේදයක් හදන්න තමයි පාර්ලිමේන්තුව කැඳවන්නේ. පාර්ලිමේන්තුව කැඳවන්න කියලා කියන්නේ අපි ආණ්ඩුවට මේ ගමන යන්න උපරිම සහයෝගය දෙන්න අවශ්‍ය නියමානුකූල රාමුවක් හදන්න කියන එක මතක්. මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු කණ්ඩායම කැඳවලා තියෙන්නේ පාර්ලිමේන්තුව නැවත රැස් වෙන්න ඕනද නැද්ද කියලා අහන්න නෙමෙයි. මේ COVID-19 වසංගතයේ සම්බන්ධයෙන් වර්තමානයේ පවතින තත්ත්වය පිළිබඳව ඒ පිළිබඳව නිසි දැනුවත් කිරීමක් කරන්න ඕන. අවශ්‍යතාවය මත හදිසි නීති පමණක් පැනවීම උදෙසා පාර්ලිමේන්තුව නැවත පැනවීමේ අවශ්‍යතාවය විවස්ථාවේ දක්වලා තියෙන අවස්ථාවක මේ මූල්‍ය පාලනය මූල්‍ය අවශ්‍යතාවය මත පාර්ලිමේන්තුව කැඳවන්න කියලා කියන කාරණය හුදෙක්ම දේශපාලන බලලෝභී කාරණයක් බව අපිට පේන්න තියෙනවා. උන් බොරදියේ මාළු බානවා කිව්වොත් නිවැරදි. විසිරුවා ඇති පාර්ලිමේන්තුව නැවත කැඳවන්නයි කිසිවෙකුටත් ජනාධිපතිතුමාට බලපෑම් කළ නොහැකි බව නීති විශාරදයන් අවධාරණය කරනවා. පාර්ලිමේන්තුව විසිරුවා හැරීම හා මැතිවරණයේ කැඳවීම සම්පූර්ණයෙන්ම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව සිදු වී ඇති බවයි ඔවුන් පෙන්වා දෙන්නේ.
ජනාධිපතිතුමාට මූල්‍ය ප්‍රතිපාදන වෙන් කරගත නොහැකි බවට ගෙන යන තර්ක ඉතා බොළඳ ඒවා බවද නීති විශාරදයන් වැඩි දුරටත් අවධාරණය කරනවා. පාර්ලිමේන්තු මැතිවරණ පනතේ 113 වෙනි වගන්තියේ තියෙනවා ජනාධිපතිවරයාට පුළුවන් කියලා පාර්ලිමේන්තු මැතිවරණ යම් යම් දිස්ත්‍රික්කයකට හෝ දිස්ත්‍රික්ක සියල්ලටම සලකා බැලුවත් නැවතත් ප්‍රකාශනයක් මගින් කලින් නොතැබූ පාර්ලිමේන්තු මැතිවරණය තියන්න පුළුවන්. බාරගත්ත නාම යෝජනා දැන් බාර අරගෙන ඉවරයි. අත් වශයෙන්ම මැතිවරණයේ ප්‍රධාන කොටස් දෙකෙන් එකක් ඉවරයි. දැන් අනිත් කොටස තියෙන්නේ තරං කරන මැතිවරණ පැවැත්වීම. ඒක කොමසාරිස්වරයා විසින් යථා කාලයේදී මැතිවරණ පනත අනුව සිදු කරනු ඇති. තවත් ප්‍රශ්නයක් ඇති කරලා තියෙනවා. ජනාධිපතිවරයාට බෑ කියලා පාර්ලිමේන්තුව කැඳවන්නේ නැතුව රජයේ වියදම් සඳහා මුදල් වැය කිරීමට. ඒක ඉතාමත්ම බොළඳ තර්කයක්. අකුරු ගෙවන්න පුළුවන් කුඩා දරුවෙකුට තේරෙනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 105 වෙනි ව්‍යවස්ථාවේ 3 වෙනි 90 ව්‍යවස්ථාවේ පැහැදිලි ලෙසම තියෙනවා. පාර්ලිමේන්තුව විසිරුවා හැරි අවස්ථාවක අයවැය ලේඛන සම්මත කරලා නැත්නම් අභිනව පාර්ලිමේන්තුව අලුත් පාර්ලිමේන්තුව කැඳවලා මාස 3ක් යනතෙක් ජනාධිපතිවරයාට ඒකාබද්ධ අරමුදල මුදල් රජය කරු සඳහා පාවිච්චි කරන්න පුළුවන් කියන එක පැහැදිලි ලෙසම තියෙනවා. ඒතර ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙම තියෙනවා මේවට උත්තර. මොනම ආකාරයෙන්වත් කිසිම කෙනෙකුට බල කරන්න බෑ ජනාධිපතිතුමාට නැවත පාර්ලිමේන්තුව කැඳවන්න පුළුවන් කියලා. මොකද පාර්ලිමේන්තුව විසිරුවලා ඉවරයි. මේ අවස්ථාවේ නැවත කිසිසේත්ම නිත්‍යානුකූලව පැරණි පාර්ලිමේන්තුව කැඳවන්න බෑ. බාරගත්ත නාම යෝජනා වළංගුයි. ඒ අනුව මේ මැතිවරණය දිගටම පවත්වාගෙන යන්න පුළුවන්. ඒක තමයි නිත්‍යානුකූල තත්ත්වය. විසිරුවන ලද පාර්ලිමේන්තුව නැවත කැඩවීමට බලය තියෙන්නේ ජනාධිපතිතුමාට විතරයි. ඒකත් යම් යම් අවස්ථාවලදී එතුමාගේ අභිමතය පරිදි අවශ්‍යතාවයක් තිබෙනවා නම් පමණයි පාර්ලිමේන්තුව කැඳවන්නේ. කාටවත් බල කරන්න බෑ. දැනට මැතිවරණ දිනයක් සදහන් කරලා තිබෙනවා කොමිෂම විසින්. මැතිවරණයෙන් යම් කිසි ප්‍රතිඵලයක් ලැබුණම ජනාධිපතිතුමා එතකොට පාර්ලිමේන්තුව කැඳවයි නව පාර්ලිමේන්තුව. ඉතින් නැති පාර්ලිමේන්තුවක් කොහොමද කැඳවන්නේ? අනිත් එක කොමන හේතුවකටද විසිරුවන ලැබුව මේ පාර්ලිමේන්තුව නැවත කැඳවන්නේ? ඒ පාර්ලිමේන්තුව සම්බන්ධයෙන් කිසිම අවශ්‍යතාවයකුත් නැහැ. ගිය පාර මුදල් පනතක් ගෙනල්ලා ඔය විපක්ෂ නායක එකතු වෙලා ඒකට විරුද්ධ වුණා සම්පූර්ණයෙන්. ඉතින් ආපහු මේ පාර්ලිමේන්තුව කැඳවන්නේ මං හිතන්නේ විශ්වාසයක් නැහැ ඒ සම්බන්ධයෙන්. මං හිතන්නේ අවශ්‍යතාවයකුත් නැහැ. දැන් තියෙන පාර්ලිමේන්තුව කැඳවීමට අවශ්‍ය වන්නේ ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව ලවා යම් කිසි දෙයක් කරගැනීමට අවශ්‍ය නම් ඔහුට ඕන නම් කැඳවන්න පුළුවන්. හැබැයි ඔහුගේ අභිමතය පරිදි තමයි 77 වන වගන්තිය යටතේ පාර්ලිමේන්තුවක් කැඳවන්නේ. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ කොතනකවත් නැහැ මැතිවරණයක් කල් දැම්මයි කියලා පාර්ලිමේන්තුව නැවත කැඳවිය යුතුය කියලා කිසිම වගන්තියක් විශේෂයෙන්ම ජනාධිපතිතුමා ජනාධිපතිවරණයට කලින් කිව්වා ජනාධිපතිවරණය ජයග්‍රහණය කරාට පස්සේ අනිවාර්යයෙන්ම පාර්ලිමේන්තුව විසිරුව හරිනවා කියලා. ඒ නිසා මේ පාර්ලිමේන්තුව විසිරුව හැරලා තියෙන්නේ ජනමතයට අනුව ජනමතයක් ඇතිව. ඒ නිසා ජනමතය ගිලිහි ගිය පාර්ලිමේන්තුවට ජනමතයට විරුද්ධව නීතියේ ප්‍රතිපාදන වලින් තොරව පාර්ලිමේන්තුව කැඳවන්න පුළුවන් කමක් නැහැ. समस्त कोरोना रोगीन संख्याव 690ක් බව සෞඛ්‍ය අංශය පවසනවා. මේ වන විට 172 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවසන්නේ වෛරසයේ මර්ධනය සඳහා ශ්‍රී ලංකාව නිසි පියවර ගැනීම හේතුවෙන් කොරෝනාවට එරෙහිව ශ්‍රී ලංකාව සාර්ථක වී ඇති බවයි. මේ අතර කොරෝනා වෛරස ව්‍යාප්තිය පාලනයට නතු කරගෙන ඇති බව රජයේ බුද්ධි සේවාව අද තහවුරු කළා. අද දිනේ මේ වන තෙක් කොරෝනා ආසාදිත රෝගීන් වාර්තා වී නැති බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා ප්‍රකාශ කළා. කොරෝනා රෝගීන් 511 දෙනෙකු ජාතික බෝවන රෝග විද්‍යායතනය ඇතුළු රෝහල් කිහිපයක ප්‍රතිකාර ලබනවා. කොරෝනා රෝගීන් බවට සැක සහිත වෛද්‍ය අධීක්ෂණ යටතේ ප්‍රතිකාර ලබන රෝගීන් සංඛ්‍යාව 179ක්. කොරෝනා ආසාදනය වූ දස දිනක පූර්ණ සුවය ලබා රෝහලින් අද පිටත්ව ගිය බව වසංගත රෝග විද්‍යා අංශය ප්‍රකාශ කළා. කොරෝනා රෝගීන්ගේ ව්‍යාප්තිය අනුව වැඩිම සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 160ක්. කළුතර දිස්ත්‍රික්කයෙන් 65 දෙනෙකු හා ගම්පහ දිස්ත්‍රික්කයෙන් 53 දෙනෙකු වාර්තා වී තිබෙනවා. බෙහෙත් අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මිය ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිලධාරීන් හා විදේශ සෞඛ්‍ය අමාත්‍යවරුන් සමග විශේෂ සාකච්ඡාවක් පැවැත්වුවා. කොරෝනා මැඩලීම ව්‍යාප්තිය පාලනය ප්‍රතිකාර හා ඉදිරි සැලසුම් පිළිබඳව මෙහිදී සාකච්ඡා කෙරුණා. ශ්‍රී ලංකාව කොරෝනා වර්ධනය සඳහා ගෙන ඇති වැඩපිළිවෙල ඉතාමත් සාර්ථක බව ලෝක සෞඛ්‍ය සංවිධාන නිලධාරීන් මෙන්ම සෞඛ්‍ය අමාත්‍යවරුන් ප්‍රකාශ කළා. ලෝකයේ දියුණු රටවල් කොරෝනා වෛරසයේ මර්ධනයට ප්‍රමාද වී තීන්දු ගනිද්දී ශ්‍රී ලංකාව නිසි වේලාවට එම තීන්දු ගැනීම හේතුවෙන් වෛරස මර්ධන වැඩපිළිවෙල සාර්ථක වී ඇති බවයි ඔවුන් පෙන්වා දුන්නේ.
කොරෝනා ආසාදිතයන් හා ඒ ආශ්‍රිතයන් සුවා ගැනීමේ මෙහෙයුම සම්බන්ධයෙන් පැහැදිලි කිරීමේ රූපවාහිනී වැඩසටහනක් අද පැවැත්වුණා. එය සියලු මාධ්‍ය ආයතන ඒකාබද්ධව සජීව ලෙස විකාශය කළා. එහිදී රාජ්‍ය බුද්ධි සේවාවේ සහකාර අධ්‍යක්ෂ පරාක්‍රම සිල්වා මහතා ප්‍රකාශ කළේ කොරෝනා වෛරසයේ පැතිර යාම පාලනයට රාජ්‍ය බුද්ධි අංශ කටයුතු කර ඇති බවයි. අපි දන්න විදිහට මේ හා සමාන ක්‍රමයක් ක්‍රියාත්මක වෙන්නේ දියුණුම බුද්ධි සේවාවක් පැවතින ඊශ්‍රායලයේ මේ මොසයිඩ් කියන ඒගොල්ලන් කරනවා මේ. අපිත් ඒකට දෙවනි වෙන්නේ නැති ක්‍රමයකින් කරනවා. හැබැයි මේක අපේ රටටම ආවේනික වූ වෙච්ච ක්‍රමයක්. අපි ඒ නිසා කවදාක්වත් අර රටේ මෙහෙම වුණා මේ රටේ මෙහෙම වුණා ඒ රටේ ක්‍රමයේ මෙහෙ ඇප්ලයි කරන්න ඕනේ අර ප්‍රස්ථාරය බැලුවා මෙහෙම උඩට යනවා මෙහෙම නැහැ අපි බලනවා මේ ප්‍රස්ථාරය හැමතිස්සෙම අපේ පාලනයට අරගෙන මේක සීරෝ කරන ක්‍රමවේදයට යන්න ඕනේ ක්‍රමවේදය තමයි අපි මෙතනදී අද්දිනේක සම්පූර්ණයෙන්ම අපේ පාලනයට තමයි මේක තියෙන්නේ අපි සොයාගන්න දේවල් මේ සමීපතයම් සම්බන්ධ ඉතාම ඉක්මනින් අපි අභ්‍යහර කරනවා ඒ නිලධාරීන්ට අවශ්‍ය තීරණ ගන්න මොන උපදෙස් දුන්නත් අරගොල්ලන් ඒක අහන්නේ නැති තත්යකට ආවොත් එහෙම එන්නේ ඒගොල්ලන් මේක ව්‍යාප්ත කිරීමක් වෙන්නේ. අපි මේගොල්ලන් අරගෙන නිරෝධායන මධ්‍යස්ථානකට යොමු කරපුවාම ඒ මේ ප්‍රශ්නය කරන්න බුණා. මේ මේ වසංගතයේ වැළදීම අපරාධයක් කියලා තීරණය කරන්න බෑනේ. අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් අපි මේ දේවල් කාත් එක්කවත් ෂෙයා කරන්නේ අපි කිසි කෙනෙක්ගේ පෞද්ගලිකත්වයට හානි කරන්නේ නැහැ. මෙතනදී අවශ්‍ය වෙලා තියෙන ප්‍රධානම දේ මේ ශ්‍රී ලංකාවේ සමස්ත ජනතාව රැක ගැනීම තමයි අපේ එකම අරමුණ අභිප්‍රාය වෙලා තියෙන්නේ. න්‍යායක් අපි අනුගමනය කරනවා 2 up 3 down කියලා. පියවර දෙකක් ඉදිරියට යනවා පියවර තුනක් පසුපසට එනවා. මේ කරන්නේ පසු විපරමක්. ඒ කියන්නේ අර පර්ණ කොකුරු වලට ගිහිල්ලා නැවත බලනවා අපිට කොහේ හරි මිස් වෙච්ච තැනක් තියෙනවද කියලා. ඒ මිස් වුණත් නැත්තම් කවදා හරි දවසක මේක ආයි එතනින් පිපෙන්න පටන් ගත්තොත් ඒක අපිට ලොකු බලපෑම ඒ නිසා අපි ඒ සියලුම තැන් සීරෝ කියන தത്വයට ගේන තමයි අපේ ප්‍රබලම උත්සාහය. එතකොට අපිට භූමියේ අපි තොරතුරු කරුවන් ඇති කරගෙන ඉන්නවා. ඒ හරහා සියලුම දේවල් හරහා තමයි අපි මේ කාර්යය කරගෙන ගියේ. මේ නායක හමුදාව වගේ, වගේ යුදා හමුදාව වගේ, ගුවන් හමුදාව වගේ කඳුර එකිනෙකාට වෙනස්ව කාමර කුටි පිහිටලා නැහැ. පිහිටලා තියෙන්නේ එක කණ්ඩායමක් ඉන්න ඒකේ 40ක් හරි 50ක් හරි ඉන්නවා. ඉතින් ඒ නිසා මේ වගේ තැනකදී ඒ වගේ ආසාදනයක් වුණාම ඒ ආසාදනේ වෙන්න ඉඩ ප්‍රස්තාව තියෙනවා. ඉතින් ඒ නිසා තමයි ඇත්තටම මේ සිද්ධිය වුණේ. නමුත් දැන් අපි මේ නායක හමුදාවේ සිද්ධියත් සම්පූර්ණයෙන්ම අපේ පාලනයට නතු කරගෙන ඉවරයි. කොරෝනා රෝගීන් සමීපව ඇසුරු කළ 50 දෙනෙකු පමණ PCR පරීක්ෂණ සඳහා කුලියාපිටිය ශික්ෂණ රෝහල වෙත යොමු කිරීමට පියවර ගැනුණා. අලව්ව, බමුණාකොටුව, කුලියාපිටිය උඩබද්දාව යන ප්‍රදේශවල පුද්ගලයන්ුයි මෙලෙස PCR පරීක්ෂණ සඳහා යොමු කෙරුණේ. කොළඹ කොටහේන ක්‍රිස්ටි පෙරේරා මාවතේ පදිංචිව සිටින 50 දෙනෙකුගේ PCR පරීක්ෂණ සඳහා සෙම සාම්පල ලබා ගැනීම අද සිදු කෙරුණා. අහඹු ලෙස තෝරාගත් පිරිසක ගිනුයි මෙලෙස සාම්පල ලබා ගැනුණේ. බෙනිස් සිරුරේ ප්‍රාථමික සෛල යොදා ගනිමින් කොරෝනා ආසාදිතයන් සුව කිරීමට අබුඩාබි වෛද්‍යවරුන් පිරිසක් සමත්ව තිබෙනවා. පරීක්ෂණ සඳහා යොදාගත් රෝගීන් 73 දෙනෙකු මෙවන විට සුව ලබා ඇති බවයි අබුඩාබි ප්‍රාථමික සෛල මධ්‍යස්ථානයේ පවසන්නේ. රෝගියාගේ ප්‍රාථමික සෛල නිසාරණය කිරීම හා නැවත සක්‍රිය කිරීම මෙහිදී සිදුවනවා. මෙම නව අත්හදා බැලීම සඳහා ඔවුන් පේටන් බලපත්‍රයද ලබාගෙන තිබෙනවා. COVID-19 හෙවත් නව කොරෝනා වෛරසය මේවන විට ලෝපුරා 34,27,265 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 10,94,066. වෛරස ආසාදනය හේතුවෙන් මරණ 240,513ක් වාර්තා වනවා. රටවල් හා ස්වයංපාලන ප්‍රදේශ 212ක වෛරසය ව්‍යාප්ත වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. ඇමරිකාවේ කොරෝනා රෝගී මරණ සංඛ්‍යාව නිල වශයෙන් වාර්තා වන මරණ සංඛ්‍යාවට වඩා කිහිප ගුණයකින් වැඩි විය හැකි බව නිව්යෝක් ටයිම්ස් පුවත්පත සඳහන් කරනවා. වෛරසයේ යුරෝපයේ පැතිර යාම හඳුනා ගැනීමට ප්‍රමාද වීම රට තුළ වෛරසයේ ශීඝ්‍රයෙන් පැතිර යාමට හේතු වූ බව ඇමරිකාවේ රෝග පාලන හා වැළැක්වීම මධ්‍යස්ථානය සඳහන් කරනවා. මේ අතර ඇමරිකා ජනතාව ඒ රට ජලි විවෘත කරන ලෙසට ඉල්ලා රට පුරා උද්ඝෝෂණවල නිරත වන අයුරුද මාධ්‍ය වාර්තා කළා. කෙසේ වුවද ඉදිරි සතියේදී ඇමරිකාවේ ප්‍රාන්ත රැසක පනවා ඇති නීති ලිහිල් කිරීමට සූදානම් වනවා.
COVID-19 වෛරසය සමග සටන් කිරීමට රෙම්ඩෙස්වියර් නම් වූ ඖෂධයට ඇමරිකාවේ ආහාර හා ඖෂධ පාලන අධිකාරියේ අනුමැතිය අද හිමි වුණා. චිකාගෝ විශ්වවිද්‍යාලයේ බෝවන රෝග පිළිබඳ වෛද්‍ය කමිටුවයි මෙම ඖෂධය පිළිබඳව පසුගිය 18 වනදා නිවේදනය කළේ. කෙසේ වෙතත් COVID-19 බලපෑම තව මාස 18ක් වූ අවුරුදු දෙකක් යනතුරු පවතින බව තමයි නවතම වාර්තාවලට අනුව හෙළි වෙලා තිබෙන්නේ. ඒ වගේම COVID-19 වලට එරෙහිව සටන් කිරීමට එල්ලක් සොයා ගැනීම වේගවත් කිරීමට ඇමරිකානු රජය කටයුතු කර තිබෙනවා. වෛරසයේ බලපෑම ඉතා දැඩි ලෙස එල්ල වූ නිව්යෝර්ක් ප්‍රාන්තයට වඩා අදවල විට මරණ ඉතා සීග්‍රයෙන් ඉහළ ගොස් තිබෙනවා නිව් ජර්සි ප්‍රාන්තේ. ගත වූ පැය 24ට චීනෙන් වාර්තා විය ඇත්තේ එක් ආසාදිතයෙකු පමණයි. රෝගීන් 43 දෙනෙකු සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. චීනයේ වුහාන් නගරය කොරෝනා මර්ධනය කළ ආකාරය ලොබම ආදර්ශයට ගත යුතු බව ලෝක සෞඛ්‍ය සංවිධානය අවධාරණය කරනවා. කොරෝනා වෛරසය මිනිසුන්ට බෝවීම සතුන් මකින් සිදු වූවක් බව චීන බලධාරීන් අද දිනේත් සඳහන් කළා. ආසාදිතයන් වැඩිම සංඛ්‍යාවක් වාර්තා වන ලැයිස්තුවේ දෙවන ස්ථානයේ හිමිවැත්තේ ස්පාඤ්ඤයටයි. ගත වූ පැය 24 තුළ එරටින් වාර්තා වූ ආසාදිතයන් සංඛ්‍යාව 1175. අද දින සිට වැඩිහිටි පුද්ගලයන්ට එලිබහණි ඇවිදීමට හා ව්‍යායාම කිරීමට අවසර ලබා දීමට බලධාරීන් පියවර ගෙන තිබෙනවා. ඉතාලියෙන් වාර්තා වන කොරෝනා රෝගී මරණ සහ ආසාදිතයන් සංඛ්‍යාව අවම වෙමින් පවතින බව සෞඛ්‍ය අංශ සඳහන් කරනවා. මාර්තු 10 වනදා රට වසා දැමීමට තීරණය කෙරෙනු අතර හෙට දිනේදී ඒ ඉවත් කිරීමට නියමිතයි. ගත වූ පැය 24 තුළ බ්‍රිතාන්‍යය ආසාදිතයන් හඳුනා ගැනීම පරීක්ෂණ 122,000ක් සිදු කිරීමට සමත්ව තිබෙනවා. මෙතර බ්‍රිතාන්‍යයේද කොරෝනා ආසාදිතයන් සඳහා රෝගී සුවපුවන්ගේ රුධිර ප්ලාස්මා යොදා ගැනීම ආරම්භ කර තිබෙනවා. එය තවමත් පරීක්ෂණ මට්ටමේ පවතින බවයි ඒ රට සෞඛ්‍ය අංශ පවසන්නේ. ප්‍රංශයේ කොරෝනා රෝගී මරණ නව ආසාදිතයන් හා දැඩි සත්කාර ඒකකවලට ඇතුළත් කරන රෝගී සංඛ්‍යාව අවම වී තිබෙනවා. ප්‍රංශය ලබන 11 වනදායින් පසුව නැවත විවෘත කිරීමට තීරණය කෙරුණද ඉරට් තත්ත්වයේ සාමාන්‍ය තත්ත්වයට පත් නොවන බව ප්‍රංශ ජනාධිපති එමානුවෙල් මැක්‍රෝන් පවසනවා. කොරෝනා වෛරසයේ ප්‍රංශයේ පැතිරියාමත් සමග මියගිය සංඛ්‍යාව 24,500කට අධිකයි. කොරෝනා වෛරසයේ පැතිරියාම වැළැක්වීමේදී ලෝක සෞඛ්‍ය සංවිධානයේ කිසිඳු ලෙසකින් කාලේ නාස්ති නොකළ බව එහි ප්‍රධානි ටෙඩ්‍රොස් ඇඩ්හනොම් පවසනවා. ලෝක සෞඛ්‍ය සංවිධානය ගෝලීය සෞඛ්‍ය හදිසි තත්ත්වයක් ප්‍රකාශයට පත් කළේ චීනෙන් කිසිඳු කොරෝනා මරණයක් වාර්තා නොවූ කාලයේ බවයි ඔහු තවදුරටත් පවසන්නේ. එම සංවිධානයේ චීනයට පක්ෂපාතව කටයුතු කරන බව හා කොරෝනා වෛරසය චීනයේ වැඩි දියුණු කළ බවට ඩොනල්ඩ් ට්‍රම්ප් එල්ල කරන චෝදනා තරයේ ප්‍රතික්ෂේප කරන බව ටෙඩ්‍රොස් මාධ්‍ය හමුවේ තවදුරටත් ප්‍රකාශ කර සිටියා. දරිද්‍රතාවෙන් ඉහළ අප්‍රිකා කලාපයේ රටවල් තුළ කොරෝනා රෝගය ශීක්‍රෙන් පැතිර යන බව එම සංවිධානයේ නිවේදනය කරනවා. හයිටිය, සෝමාලියාව හා සුඩානය මෙතරින් ප්‍රමුඛ ස්ථානයක් ගෙන තිබෙනවා. එම කලාපය තුළ මැලේරියා වසංගතයේද යලි හිස ඔසවා තිබෙනවා. කොළඹ, ගම්පහ, කළුතර සහ පුත්තරම දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය තිබියදීත් ජන ජීවිත සහ ආයතන ක්‍රියාකාරීත්වයේ යථා තත්ත්වයට පත් කිරීම ලබන 11 වන සඳුදා සිට ආරම්භ කෙරෙනවා. සෙසු දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය ලබන 4 වන සඳුදා උදෑසන ඉවත් කෙරෙන බව ජනාධිපති මාධ්‍යංශය නිවේදනය කළා. කොළඹ, ගම්පහ, කළුතර හා පුත්තලම යන දිස්ත්‍රික් හැර සෙසු දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය අනිද්දා එනම් ලබන සඳුදා උදෑසන 5ට ඉවත් කෙරෙනවා. එදිනම රාත්‍රී 8ට ඇඳිරි නීතිය පැනවෙන අතර එය ඉවත් කෙරෙන්නේ පසුදා අලුයම 5ටයි. ලබන 6 වනදා එනම් බදාදා රාත්‍රී 8ට එම දිස්ත්‍රික්කවලට පැනවෙන ඇඳිරි නීතිය ඉවත් කෙරෙන්නේ ලබන 11 වනදා අලුයම 5ටයි. කොළඹ, ගම්පහ, කළුතර හා පුත්තලම යන දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය තිබියදීත් ආයතන ක්‍රියාකාරීත්වයේ යථා තත්ත්වයට පත් කිරීම මැයි 11 වන සඳුදා සිට ආරම්භ කරන බව ජනාධිපති මාධ්‍යංශය නිවේදනය කළා. එම දිස්ත්‍රික්කවල රාජ්‍ය හා පෞද්ගලික ආයතන සඳුදා සිට විවෘතව තිබෙනවා. සේවා අවශ්‍යතා සැලකිල්ලට ගනිමින් ඒ සඳහා අවශ්‍ය සැලසුම් සකස් කරන ලෙසයි ආයතන ප්‍රධානීන්ට දැනුම් දී තිබෙන්නේ. ආයතන විවෘතව තිබීමේදී සෞඛ්‍ය උපදෙස් ඒ ආකාරයෙන්ම පිළිපැදිය යුතුයි. දෙපාර්තමේන්තු, සංස්ථා, මණ්ඩල ඇතුළු රාජ්‍ය ආයතනවලට කැඳවිය යුතු සේවක සංඛ්‍යාව ආයතන ප්‍රධානියාට තීරණය කළ හැකි. පෞද්ගලික ආයතන විවෘත කළ යුත්තේ උදෑසන 10ටයි. ජනතාව එක් රැස්වීම නතර කිරීම සඳහා බස් රථවල හා දුම්රිය මැදිරිවල මගී ප්‍රවාහනය රැකියා සඳහා යන අයට පමණක් සීමා කර තිබෙනවා. මුඛ ආවරණ පැළඳීමද අත්‍යවශ්‍ය වෙනවා. කවරෙකු හෝ නිවසින් බැහැරව යා යුත්තේ ආහාර හෝ ඖෂධ වැනි අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගැනීම සඳහා පමණක් බවයි ජනාධිපති මාධ්‍යංශය අවධාරණය කරන්නේ. මෙවන විට දිවයිනටම ඇඳිරි නීතිය බලපැවැත්වෙනවා.
එහෙත්වෙන් නැදිරි නීතිය උල්ලංඝනය කරන පිරිස් අත්අඩංගුවට ගැනීමේ මෙහෙයුම් අකණ්ඩව ක්‍රියාත්මක බව පොලිසිය ප්‍රකාශ කළා. පසුගිය පැය 24ක කාලය තුළ වාහන 314ක් පොලිස් පාරට ගෙන තිබෙනවා. ඇදිරි නීතිය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගෙන ඇති මුළු සැකකරුවන් 44000ක් වෙන වාහන 11400ක් පොලිස් පාරට ගෙන තිබෙනවා. නිරෝධායන ඇදිරි නීතිය තවදුරටත් ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම හෙට දිනේ ඇදිදා දිනේදී ශ්‍රී ලංකාව පුරා විශේෂ මෙහෙයුම් ක්‍රියාත්මක කිරීමට පොලිසිය බලාපොරොත්තු වෙනවා. නීති විරෝධී මත්පැන් එවැගේම මත්ද්‍රව්‍ය පිළිබඳ වැටලීම් සිදු කරනවා. විශේෂයෙන්ම සමූහයක් කණ්ඩායමක් හැටියට සිටින ක්‍රීඩා එවැගේම වෙනත් ආකාරයක රැස්වීම් පිළිබඳව වැඩිදුර අවධානය යොමු වී තිබෙනවා. නීති විරෝධී මත්පැන් පෙරීම එවැගේම මත්පැන් අලෙවි කිරීම සම්බන්ධව වැටලීම් හෙට දිනේත් සිදු කරනු ලබනවා. ඇඳිරි නීතිය ලිහිල් කළ කාලය තුළ නිරෝධායන ප්‍රතිපත්ති වලට අනුව කටයුතු කිරීම හැම දිනාගේම යුතුයකම. ඇඳිරි නීතිය ක්‍රියාත්මක වීම හේතුවෙන් බස්නාහිර පළාත තුල සිර වී සිටි පිරිස් සිය ගම්බිම් වෙත පිටත් කර යැවීමට පොලිසිය කටයුතු කළා. එහි පළමු පියවර ක්‍රියාත්මක වුණේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතාගේ ප්‍රධානත්වයෙන්. බස්නාහිර උතුර කැලණිය කොට්ටාසයට අයත් ප්‍රදේශයේ සිටි පුද්ගලයන් 280 දෙනෙකු දිවයිනේ විවිධ ප්‍රදේශ වෙත බස් මගින් පිටත් කර හැරීම සිදු කෙරුණා. ඒකෙන් අපි අපේක්ෂා කරන දේ තමයි ඔබ ඒක පැහැදිලි විදිහට තියාගත යුතුයි. ඔබ තවත් කිසිම දැනකදී ඔබගේ පවුලේ සමාජිකින් හැර වෙන කිසිවෙකු මුණ ගැසිය යුතු නැහැ. මොකද හේතුව මේ වෛරසය යාන්ත්‍රික පාලනය කිරීම සඳහා ආරම්භිත පියවරක් මේක. ඔබ යන ගමන් ගිහින් මහ නෑදෑගේ වලට බැහැලා සෑම දවසකට පස්සේ ඔබ යන්නේ යාළුව හම්බෙලා කඩ පිළවෙලා රස්තියාදු වෙලා තේ බීලා එහෙම යන්න කිසි කෙනෙක් අනුමත කරන්න බෑ. ගිය මාසෙට ඉස්සරින් මාසේ 18 තමයි මම ආවේ. दवास दाहतर हिटी तो कमान ना इट वैडी में मेहे दुख किंदल दिए नॉन दें गेदर की हिल ना गेदर आयत के आयतिंग हिटियत उड़ा सत्रुई माटी थी ඇත්තටම මේ අවස්ථාව ලබා දුන ආරසකාංශයේ සීලම් නිලධාරීන්ටත් අතිගරු ජනාධිපතිතුමාටත් අපිට මේ පහසුකම් සලසා දීම වෙනුවෙන් මගේ අවංක ආදර ස්තුතිය මේ අවස්ථාවේ පුද කරන්න කැමතියි. මේ කරන සත්කාරයට ගොඩාක් ස්තුතියි කියන තමයි. කොරෝනා ආසාදනයත් සමග දිනෙන් දින නව නිපයුම් බිහි වෙනවා. කොරෝනා මර්ධන වැඩසටහනට ශක්තියක් දිය හැකි එවැනි නව නිපයුම් කිහිපයක් පිළිබඳ තොරතුරු අපට අදත් වාර්තා වුණා. වෛරස් ආසාදිත රෝගීන් හෙළන ප්‍රාශ්වාස වාතය පිරිසිදු කර පරිසරයට මුදා හැරීමේ උපකරණයක් ගම්පොළ මරියාවත්ත ප්‍රදේශයේ තරුණයෙකු නිර්මාණය කර තිබෙනවා. නුවන් අනුරුද්ධ නැමැති ඔහු මීට පෙරද නව නිර්මාණ කලායික්. වෛරසයේ ආසාදිතයන්ට ප්‍රතිකාර කරන වෛද්‍යවරුන් ඇතුළු කාර්ය මණ්ඩලයට මෙම උපකරණය මගින් වෛරසවලින් ආරක්ෂාවක් සැපයන බවයි ඔහු පෙන්වා දෙන්නේ. වෛරසයේ වැළඳුණු රෝගියෙක්ගෙන් පිටවන ප්‍රාශ්වාස වාතයේ වෛරසය තියෙනවා. මේ වෛරසය රෝහල් තුලදී රෝහල් කාර්ය මණ්ඩලය මේකට ආසාදනය වෙන්න ඉඩකඩ වැඩි වාතයට නිරාවරණය වෙන විට දැඩි සත්කාරයකට ඔපරේෂන් රූම් එක ඇතුළත මේ වාතය සැරිසරනකොට වෛද්‍යවරු සහ කාර්ය මණ්ඩලයේ ආසන්න රෝගීන් වෛරසයට එකෙල්ල නිරාවරණය වෙනවා. මේ උපකරණයෙන් වෙන්නේ වෛරසයේ වැළඳුණු රෝගියෙක්ගෙන් පිටවන වෛරසය සහිත වාතය සාමාන්‍ය පරිසරයට පිරිසිදු කරලා මුදා හැරීම. කොරෝනා තත්ත්වය පාලනය කිරීම සඳහා HHCO ඉන්ඩස්ට්‍රීස් ආයතනයේ නිර්මාණය කළ නවතම හිස් ආවරණ තොගයක් අග්‍රාමාත්‍ය ලේකම් ගාමිණී සෙනරත් මහතා වෙත භාර දුන්නා. ඒ ආයතනයේ කළමනාකරණ අධ්‍යක්ෂ චින්තක සංජීව ගණේගොඩ මහතා අතින් ඒ ප්‍රධානය කෙරුණේ අරලිය ගහ මන්දිරයේදී. මෙම හිස් ආවරණ 600ක් ග්‍රාම නිලධාරීන්ට සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ට ලබා දී තිබෙනවා. සෞඛ්‍ය ආරක්ෂිතව රෝගීන් පරීක්ෂා කිරීමේ උපකරණයක් උගුරු කන නාසය පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙකු වන රිස්නි සකාෆ් මහතා නිර්මාණය කර තිබෙනවා. මේකෙන් ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ රෝගියාගෙන් දුරස්ථභාවය තියාගන්න එකයි, රෝගියාගෙන් වෛද්‍ය කාර්යය මණ්ඩලය ආරක්ෂා කරන එකයි. ඇත්තටම තවත් ටිකක් මේක වැඩි දියුණු කරන්න ඕන, එහෙම අදහසක් මගේ තියෙනවා. එහෙම තිබුණොත් මම හිතන්නේ මේ කාර්යය තවත් හුඟක් පහසු වෙයි. සාමාන්‍යයෙන් වෙළඳපොළේ තියෙන කැමරාවක් තමයි භාවිතා කරුවේ. නමුත් මීට වඩා හොඳ කැමරා ගන්න තියෙනවා තව. ඒ වගේ දේවල් පාවිච්චි
කරුවත් මම හිතන්නේ සාහිඳු පරිමෙන්න මේක සාර්ථක කර ගන්න පුළුවන්. හැටන් නෙබෝසිලී වතුයායේ නිවාස පේලියක හටගත් ගින්නකින් නිවාස 11ක් සම්පූර්ණයෙන්ම විනාශයට පත් වුණා. එබෝසිලී වතුයායේ මෙම නිවාස පේලිය තුල ගින්න හටගත්තේ අද පස්වරුවේ. ගින්නෙන් නිවාස 14කට අලාභහානි සිදු ඇති අතර ඉන් නිවාස 11ක් සම්පූර්ණයෙන්ම විනාශයට පත් වුණා. එම නිවාසවල පදිංචිව සිටි පිරිස් වතුයායේ පිහිටි කෝවිලේ తాවකාලිකව නතර කිරීමට පොලිසිය පියවර ගත්තා. ගින්නට හේතුව මෙතෙක් හෙළි වී නැහැ. විදුලි කාන්දුවක් හේතුවෙන් ගින්න හටගන්නට ඇති බවටයි සැක කෙරෙන්නේ. මේ සමගින් ස්වාධින් රූපහණී රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමාවට පත්වනවා. ඔබට සුබ රාත්‍රියක්.